මේ තියෙන්නේ ඉතින් ආෆ්ටර් හයිකින් ප්‍රතිඵල පේනවනේ. ලේ විලයි සම්පූර්ණ. මේ බලන්න මෙයාලගේ පට්ට හුරතල් නේද? නේ? හෙල්ලෙන්නේවත් නෑ. ආ ඉතින් සොක්ස් එකේ බඩු තියෙන හින්දා ආ ඉතින් උන්ට වැඩකුත් නෑ මට වැඩකුත් නෑ. පේනවනේ. සොක්ස් එකත් එක්ක විසික් කරන්න හිතෙනවා. අර පේනවනේ දැන් ඇඟිල්ලට එල්ලුණා එතන සෙට් නැති මං හිතන්නේ එතන ඉවරලා එන්නේ නැති බඩු පාර. මේ මෙයාලා තව ටිකකින් මෙන්න මේ කන්ද පල්ලෙහා තමයි ඉන්නේ. කරන්න දෙයක් නෑ. ඉතින් මෙච්චර ලේ දුන්නා. ඉතින් මේ මෙයාලට ෆ්‍රී ගුවන්ගත අත්දැකීමකුත් අපි දෙන්න තමයි බැලුවේ දැන් ලේ ටිකක් දුන්නා වගේ. ඉතින් බලමු දැන් ආ දැක්ක නේද? මෙයා පට්ට මේ දඟකාරයි නේ. මූට දඟයා කියමුද? දඟයා. අනිත් එකෙක්වත් හෙල්ලෙන්නේ නෑ. මාමා. දඟ මාමා..